අපේ රසට නෙළුම් මල මාළුවක් හදමු. නිතර කන්ස්ටිපේෂන් තියෙන අයට නෙළුම් මල කියන්නේ ගොඩාක් හොඳ කෑමක්. ඔයා නෙළුම් මල තෝරගන්නකොට අනිවාර්යයෙන්ම දෙපැත්ත සීල් වෙලා තියෙන අල තෝරගන්න. එහෙම නැති අලවල ඇතුලේ මඩ ගොඩාරියක් රැඳිලා තියෙන්න පුළුවන්. නෙළුම් මල මාළුව හදන්න කලින් දෙපැත්ත කපලා මේ විදිහට විනාඩි 5ක් 10ක් තඹ ගන්න. අපි ඒ විදිහට තඹ ගන්නේ ඇතුලේ මඩ රැඳිලා තියෙනවා නම් ඒව පිටතට එන්නයි. තව කරස් ගන්න ඒ අමු ගතිය නැති වෙන්නයි. තඹ ගත්ත අල ටික නිවෙන්න ඇරලා මේ විදිහට හොඳට පොතු අයින් කරගන්න. ඔයා හිතනවා නම් ඇතුලේ මඩ රැඳිලා තියෙනවා කියලා ටැප් එකට මේ වගේ විනාඩි කිහිපයක් අල්ලගෙන ඉන්න. අල ටික හීනීට ලියාගත්තම තමයි අපේ ව්‍යංජනයේ රස. කහ කුඩු, අමු කුඩු, කුරුඳු කුඩු, උළුහල්, ලුණු කුඩු එකතු කරලා මිටි කිරෙන් තමයි මම නෙළුම් මල මාළුව හින්ද ගන්නේ. තෙල් ටිකක් දාලා උඹල කඩ ටික රත් වුණාට පස්සේ මෙන්න මේ විදිහට උයාගත්තම මාරම රහයි. අපි වැඩි ගණන් නොගත්තට පිටරට ඉන්න කට්ටිය ලොකු ගාණක් දීලා තමයි මේ නෙළුම් මල කන්න ගන්නේ. පුළුවන් කමක් තියෙනවා නම් සතියේට එක දවසක් හරි ඔයාගේ බත් එකට නෙළුම් මල එකතු කරගන්න. තන්තු ගොඩක් තියෙන හින්දා ලොකු හෙල්ත් බෙනිෆිට් එකක් මේක අපිට එකතු කරනවා. කට්ට කරවල හොද්දට නියමෙට ගැලපෙනවා. ගෙහින් එන්න සුබ දවසක්.